අද වීඩියෝ එක සත්තුන්ට ආදරය කරන ඔයාලට. මං අද ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ ලංකාවේ කොහොමද අපි බලු කපටු දානයක් දෙන්නේ කියලා. ලංකාවේ කියලා කිව්වේ මොකද පිටරටවල මේ වගේ දෙයක් කරන්න අපිට අවස්ථාවක් හම්බ වෙන්නේ නෑ. ඉතින් පොඩි කාලේ ඉඳලම මමයි අම්මයි එකතු වෙලා කරපු දෙයක් තමයි මේ බලු කපටු දාන දෙන එක. ඉතින් මේ වගේ දෙයක් කරන්න කැමති කෙනෙක්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා තමයි අද වීඩියෝ එක මං ඔයාලත් එක්ක බෙදාගන්නේ. අපි මේ විදිහට කෑම හදනකොට බත් එක වෙනම උයාගෙන කරි එකක් වෙනමම හදාගන්නවා. සමහර අය නම් ගෙදර ඉන්න බල්ලුන්ට පූසන්ට පවා මේ විදිහට හදලා දෙනවා. ඉතින් මං මේ කරි එකේදී පාවිච්චි කරේ වට්ටක්කා, පරිප්පු, සෝයා මීට්, සාලිය හුරුල්ල වගේ පුංචි මාළු. ඉතින් මේ විදිහට බත් එකයි කරි එකයි වෙනමම උයාගෙන අපි ඒ දෙක හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ කැන්ද කොළ, කෙසෙල් කොළ, තෙක්ක කොළ වගේ ඒවා පාවිච්චි කරලා ඔයාලට මේක බෙදන්න පුළුවන්. එහෙනම් ආයෙමත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බ වෙනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.